වගේම මෙන්න බලන්න බ්‍රිජ් එකක්. මේ පොඩි බ්‍රිජ් එකක් තියෙනවා. මේ බ්‍රිජ් එක තමයි අපි මේ පාර චුට්ට මාරු වෙන්න ඕනේ. මෙන්න බලන්න මේ සත්තු එහෙම ඉන්න පුළුවන් විදිහට බිත්තර දාන්න පුළුවන් විදිහට මේවා හදලා තියෙනවා. මේ ඇත්තටම ලස්සනයි මේ පරිසරය. මෙන්න බලා ගන්න පුළුවන් මෙතනින් බලන්න. එළවල් දොළවල් ඔක්කොම තියෙනවා. පට්ට ලස්සනයි මේ ෆීලිං එක. අමුතුම ෆීල් එක. බලන්න සත්තුන්ට කෑම එහෙම දාලා තියෙන විදිය. එන්න අපිට බලා ගන්න පුළුවන්. මෙන්න බලන්න මේ ඉන්න සත්තුන්ට කෑම තියලා තියෙන්නේ මේ විදියට. ඊට පස්සේ තව අපිට බලා ගන්න පුළුවන් මේකේ තියෙන පළතුරු වර්ගත් තියෙනවා. තව බලන්න මේ අඹ, මැංගෝ. මැංගෝ, ඇවකාඩෝ, සිරා ඔක්කොම ටික තියෙනවා.